ආයුබෝවන් පුලි. අද මම ගත්තා කැරමල් ස්ලයිස් එකක්. කාලා බලමු මේක කොයි වගේද කියලා. මේක නිකන් චීස් කේක් එකක වගේ බේස් එකක් තියෙනවා, කැරමල් ලේයර් එකක් තියෙනවා, ඊට උඩින් චොක්ලට් ලේයර් එකක් තියෙනවා. අපි බලමු මේකේ රහ කොහොමද කියලා. මේක බේස් එකේ මං හිතන්නේ බිස්කට් කොකනට් තියෙනවා. පොඩි පොල් රහකුත් එනවා. ඒ වුණාට ඒක අර කැරමල් රස ඕවරයිඩ් කරන්නේ නැහැ. ඒක ගානට බැලන්ස් වෙලා තියෙනවා. ඔයගොල්ලොත් ඔස්ට්‍රේලියාවල ඉන්නවා නම් මේක කාලා බලන්න. මං හිතන්නේ මේක ඔයගොල්ලන්ට උනත් හදන්න පුළුවන්. මං නිව්යෝක් ස්ලයිස් කියලා එකක් දැකලා ඒක ගන්නත් බලලා, හැබැයි ඒකේ මේ පීස් එක මීට වඩා ලොකුයි. මට මේකත් ලොකු වැඩි. That's it. මං ඊළඟට මොනවා හරි ෆුඩ් එකක් try කරන්න ඕන නම් කියන්න.